Hi everyone. අද අපි බලමු කොහොමද කෙනෙක්ගෙන් අහන්නේ කියලා මේ ඔයා කොච්චර කාලයක් තිස්සේ මේ ආයතනයේ වැඩ කරනවද? එහෙම නැත්නම් ඔයා මේ බියුටිෂියන් කෙනෙක් විදියට අවුරුදු කොච්චර කාලයක් තිස්සේ ඔයා වැඩ කරනවද? How long have you been working as a beautician? For about 10 years now. Yeah. එහෙම නැත්නම් ඔයා මේ කොච්චර වෙලාවක් shopping කරනවද? I've been shopping for 5 hours now. එහෙම නැත්නම් ඔයා කොච්චර කාලයක් තිස්සේ උගන්වනවද? මේ ඉංග්‍රීසි උගන්වනවද? මේ වගේ දෙයක් කොහොමද අපි අහන්නේ කියලා බලමු. එතකොට මෙතනදී අපි යූස් කරන්නේ මේ how long කියන එකත් එක්ක present perfect continuous form එක යොදා ගන්නවා. ඒ කියන්නේ how long එක අපි යූස් කරන have you been plus verb in ing. එතකොට අපි මේ අර how long එක have you කියන එක යූස් කරනවා ඔයා කියන්නේ. එතකොට ඒ එක්ක B double E N been use කරනවා. ඒකම verb එක ing form එකෙන් යූස් කරනවා. එතකොට ඔයා කොච්චර කාලයක් තිස්සේ උගන්වනවද කියලා ඇහුවොත් how long have you been teaching? How long have you been teaching? ඔයා කොච්චර කාලයක් තිස්සේ මේ මාළු අල්ලනවද කියලා ඇහුවොත් how long have you been fishing? How long have you been fishing? So I hope you could learn something from this short video. Try to use this.